අයිෆෝන්මගේ පංචාලනේ අද අපි ඇඟිලි කොඩක් හදන්න යන්න ඔගුල් දන්න ජූකර කියන්න වනාටද කියලා. ඒකද කියන්නේ ඇඟිලි වලට දාලා සෙල්ලම් කරන එක. මේකෙත් සෙල්ලම් කරන්නත් පුළුවන්. අපි දැන් බලමු ඇඟිලි උකට හදන්න ඕනි අවශ්‍ය දේවල්. ගම් බෝතලයක්, කතුරක්, කටික් නම් දෙකක්, පාට කොළ දෙකක්. දැන් අපි ඇඟිලි උකට හදන හැටි බලමු. මුලින්ම අපි මේ වගේ ඔයගොල්ල කැමති පාට කොළයක් අරගෙන මේ විදිහට කතුරෙන් කපන්න ඕනි ඩාමා. ඔගොල්ලන්ට දෙපාරෙන් කපන්න බැරි නම් මම කරන විදිහට කරන්න. මේ විදිහට තිරුවක් කපලා මේ විදිහට දෙකට නවන්න. හරි, දැන් අපි නවාගෙන ඉවරයි. මුලින්ම ඊට පස්සේ අපි මේ කතුර අරගෙන රෝම කපා ගමු. ඇඟිල්ලට දාල පුළුවන් සයිස් එකක්. දැන් අපි මේ දෙක කපාගෙන ඉවරයි. දැන් අපි මේ දෙකෙම භාගයක් කපමු. එතකොට ලේසි. හරි, දැන් අපි කපාගෙන ඉවරයි. දැන් අපි එක මේ විදිහට රෝලක් කරගමු. හරි, දැන් මේ කප්පි මේ විදිහට අලව ගමු. මේ වගේ උපන්දින් තොප්පියක් වගේ හදන්න. හැබැයි උපන්දින් තොප්පියක් නෙමෙයි හදන්නේ. ඔගලන්ට මේ වගේ එකක් කරන්න අමාඩුයි නම් අම්මට තාත්තට කියලා උදව් ගන්න. හරි, දැන් අපි මේ දෙකම හදාගෙන ඉවරයි. දැන් අපි මේක ඇඟිල්ල දාගන්න පුළුවන්ද බලන්න. දැන් මගේ එකට දාගන්න පුළුවන්. දැන් ඉතින් මේකට පොඩි මේ කවුරු හරි කතා කරනවා වගේ සද්ද දාලා කතා කරන්න ඕන නිසා මම මේ විදිහට කොලයක් කරා කටුවක් කපා ගන්නවා. මේ විදිහට දෙකට නවා ගන්න. මේ විදිහට අනිත් පැත්තේ ත්‍රිකෝණයක් පෙන්වාගෙන මේක පොඩි තුඩක් නැතුව ලස්සනට පෙත්තක් මේ විදිහට කපාගන්න. ඔගල කැමති පාටකින් කරන්න පුළුවන්. මේ වගේ පුංචි මලක් පහර ගන්න. දැන් අපි ඒක අනිත් පැත්තේ ගංගාම. හරි, දැන් අපි ගංගාගෙන එක එක ඇඟිලි කොඩයක් අතට අරගෙන මේ තියෙන මං හදපු මල ලස්සනයි නේද? දැන් අපි ඔයගොල්ලෝ මේ ගත්තු පෑනක් අරගෙන ඔයගොල්ලෝ දන්න විදිහට සමනලයක් ඇඳගන්න. ඒ දැන් මලයි වෙන එකක් කන්න බෑනේ.
සමනල යනෙන්නේ. එනිසා දෙම සමනලේ හඳ ගන්නවා. හරි දැන් මේකත් අපි දැන් මේකත් අරගෙන කපාගමු. ඒක මත්තම ඔගොලන්ට අඳින් කරන්න අමාරු වෙනා අමගේ හරි තාත්තගෙන් හරි උදව්වකුත් ගන්න. දැන් හරි දැන් අපි සමනලේ කපල ඉවරයි. අපි අනිත් තැඟි කඩේ අරගෙන එක මෙතන ගම් ගාමු. දැන් ගම් ගාලා මේකත් ඒ වගේම අලව. ලස්සනයි නේද මගේ ඇඟි කඩේ? මේ තියෙන ඇඟි කඩේ. දැන් අපි මේක හදාගෙන සෙල්ලම් කරන්නයි තියෙන්නේ. ඔයා මේ වීඩියෝස් වලට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් කරන්න, ඈලට් එක ෂෙයා කරන්න. මාත් එක්ක මේ වගේ දේවල් වලට බැඳිලා ඉන්න. මගේ නම සියාරා වීරසිංහ.